හැමෝටම සුබ දවසක්. තවත් සන්ධ්‍යාවක් යෙලෝනයිෆ් නගරේ. අද මට හිතුණා ඔයගලන්ට සිටි හෝල් එක ළඟ තියෙන ලයිට්ස් පොඩ්ඩක් පෙන්වන්න. තාම නත්තල්ට සරසපු ඒවා තාම ගලවලා නැහැ ඒගොල්ලන්. සාමාන්‍යයෙන් ඉතින් ටික දවසක් තියෙනවා ජනවාරි මැද වෙනකම් වගේ ඒගොල්ලන් කියලා තියෙනවා ඉතින්. අම බලාගෙන යන් අපි ඉස්සරහට සුදු පාටින්ද හරි සුදු පාටත් එක්ක පාට ටික ගලපුනම හරිම ලස්සනයි. හේ නත්තල් සීයාගේ කරත්තේ තියෙනවා මෙතන. නත්තල් සීයා නෝත් පෝල් එකට ගිහිල්ලා දැන් කරත්තේ තියලා ගිහිල්ලා. මේ ඇත්තම සතෙක්. යාව ගස් වලින් සරසලා තියෙන්නේ. සමයකට නම් හරි ලස්සනට පේනවා. වින්ටර් එකේ ස්නෝ වැටිලා හින්දා පේන්නේ නැහැ. ඉස්සරහෙන් බැලුවොත් ලොකු බයිසන් ලගේ ඒ જાතියේ ලොකු කෙනෙක්. ඉතින් යාට තමයි කරත්තේ ගැට ගහලා තියෙන්නේ. සියයට හිම වැටෙනවා. සමකාලයට මෙතන තියෙනවා ෆාමස් මාකට් එක. කියන්නේ මේ පළාතේ තමන්ගේ ගෙවල් වල වගා කරන අය, එළවලු ජාති ගෙවල් වල බේක් කරන අය, ගෙවල් වල කෑම හදන අය කෙනල්ලා විකුණනවා. තාම හැපි හොලිඩේස් තියෙනවා. පැකියක් ලේකේ හොකී ගහලා එන ගම. මං හිතන්නේ තාම නම් ලේකේ සම්පූර්ණයෙන්ම රින්ක් එක හදලා නැහැ. පොඩි පැත්තක ඒගොල්ලන් සෙල්ලම් කරන්න ඇති. එකේ ලොකු රින්ක් එකක් හදනවා ඒගොල්ලන්. හොකී ගහන්නත් පුළුවන්, ඒට අමතරව ස්කේට් කරන්න පුළුවන්. මේ යෙලෝනයිෆ් වල නත්තල් ගහ තියෙනවා. හරි ලස්සනයි. ඔයගොල්ලන්ට ඈත පේනවා ඇති. බිල්ඩින් එක ලයිට්ස් මාරු වෙනවා. ඒක තමයි යෙලෝනයිෆ් වල මියුසියම් එක. මං දවසක ඇතුළට ගිහින් ඇතුළට යන්න. සමහර තැන්වල වීඩියෝ කරන්න බෑ, සමහර තැන්වල පුළුවන්. පුළුවන් තැන්වල මම වීඩියෝස් අරගෙන දාන්න. මේ තියෙන ෆ්‍රේම් ලේක් එක. ලොකු මේකත් ලොකු ලේක් එකක්, අර ග්‍රේට් ලේව් එක වගේ තමයි. එක මේක එකතු වෙනවා එක තැනකදී මට මතක. මම දන්න තරමේ මේකේ තමයි ෆයර් වර්ක්ස් තිබ්බේ. මේ පාර මට ෆයර් වර්ක්ස් ගන්න බැරි වුණා. ඒකත් හරි ලස්සනයි. මෙන්න මේ ඒරියා එකේ තමයි අයිස් රින්ක් එක හදන්නේ ඒගොල්ලන්. මේක දැන් හොඳටම ෆ්‍රෝස් වෙලා අඩි 3-4ක් අයිස් කුට්ටිය යටට තියෙනවා. මොමයන් ඉතින් අපි තව පොඩ්ඩක් ඉස්සරහට. අදනම් එච්චර සීතල නෑ, පුදුමයි. මේ කාලෙට ටිකක් සීතල වැඩි. ඒ වුණාට තාම මයිනස් 14-12 තියෙන්නේ අද. ෆීල්ස් ලයික් 20ක් වගේ. ඒක එච්චර ලොකු සීතලක් නෙමෙයි. කොහොමත් ඉතින් මයිනස්
25 පැන්නට පස්සේ ඉතින් එකම හා සමානයි. ඉතින් හුලඟ නැත්තම් හොඳයි. හුලඟ තමයි ටිකක් කරදර. හුලඟ තියෙන දවසට ටිකක් ඇවිදින්න එහෙම අමාරුයි ඇතුලේ. එළියේ හුලඟත් එක්ක එන සීතල හරිම අමාරුයි. ඉතින් ඒ වුණාට හොඳට ඇඳගෙන මූණ වහගෙන කරගෙන එළියට බැස්සනම් හරි. මේ කට්ටිය කියනවා it's not the bad weather, it's bad clothing කියලා. වෙදේක ප්‍රශ්නයක් නෑ, ඔයා හොඳට ඇඳගෙන යනවා එළියට. ඒක තමයි මේ කට්ටියගේ සාමාන්‍යයෙන් ගොඩක් අය කියන දෙයක්. ඉතින් ඒකට ඉතින් පුරුදු නම් හරි. තව පොඩ්ඩක් වට යන්න පුළුවන්. තව චුට්ටක් ඉස්සරහට ගිහින් මං ඉන්නන්න. පහරවල් පේන්නේ නැහැ මේ මහපාරේ යන්නේ. මේ වුණාට ඉතින් ස්නෝ ඉඳ කොහෙ යනවද කියලා දන්නේ නැහැ. එහෙම ස්ටාර්ට් කරලා තියෙන්නේ දැන් ඔෆිස් ඇරෙන වෙලාව. ගොඩක් වාහන ඉතින් මං කිව්වාගේ රිමෝට් එකෙන් ස්ටාර්ට් කරත හැකි. අලුතෙන් එන වාහන ෆෝන් එකේ ඇප් එකෙන් ස්ටාර්ට් කරත හැකි. ගොඩක් ඇමරිකන් වාහනවල ඔප්ෂන් එක තියෙනවා. මං හිතන්නේ තාම මම නම් චෙක් කරලා බැලුවේ නෑ. ටොයෝටා ඒවා ජපන් වලත් අනිවාර්යෙන් ඇති. ඉතින් ඔයාට ෆෝන් එක රිස්ටාර්ට් කරත හැකි. සිග්නල් නැත්තම් මං කියන්නේ රිමෝට් එකට සිග්නල් දුර වගේ නම් ෆෝන් එකෙන් ස්ටාර්ට් කර කාර් එක හීට් කරගෙන හිමීට ඇවිල්ලා නගින්න පුළුවන්. මේකත් නිකන් මියුසියම් එක වගේ තමයි. තියෙන පොඩි බිල්ඩින් එකක්. මේක සමයකට තමයි හරින්නේ. එක ස්ටූඩියෝ එකක් පේන්නේ නැහැ. පොඩ්ඩ ඉන්න බලන්න. ට්‍රයි එකක් දීලා මක් කරි කරලා පේනවද කියලා. ස්ටූඩියෝ කියලා දවසල Yellowknife Heritage 2002. ලස්සන පරණ දේවල් තියෙනවා එක ඇතුලේ. සමයකට තමයි ඇරින්නේ. මොකද ඉතින් වින්ටර් එකේ ඒගොල්ලන්ට හීටින් නැහැ ඇතුලේ. ඒකින්ද හීටින් තියෙනවා. ඉතින් ඒක මම හිතන්නේ වුඩ් වලින්. ඉතින් ඒක ටිකක් කරදරයි. ඉතින් වින්ටර් එකට එච්චර මිනිස් එළියට බැලලා ඇවිල්ලා මේකම බලන්නේ. සමයක ඉතින් අර ෆාමස් මාකට් එකත් එක්ක ක්‍රවුඩ් එකේ ඉන්න හින්දා එතන බලනවා. ඔන්න මයිති සිටි හෝල් එක වටේ රෝමක් ගහලා ඕගොල්ලන්ට පෙන්නන්න. මීට අමතරව Yellowknife වල තව ලයිට්ස් තියෙනවා ගෙවල් වල තාමත් දාලා. හරි ලස්සනයි. ඉතින් අපි මට පුළුවන් වුණොත් මම ගිහිල්ලා බලන්න වීඩියෝ එකක් ගන්න. ඊට අමතර පොඩි කම්පිටිෂන් එකකුත් තියෙනවා. නත්තල් වලට ලස්සන්ටම සරසර තියෙන ගෙදරට ඩොලර් 100ක් කොහෙද හම්බ වෙනවා. ඔහොම තමයි. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලන් හිටියට. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් දවසක හමු වෙමු.